ආයුබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ පාන් පුඩින් එකක් හදාගන්න කොහොමද කියලා. අපි පාන් ගත්තාම සමහර වෙලාවට ඉතුරු වෙනවනේ. ඉතින් එහෙම ඉතුරු වුණු වෙලාවට මේ වගේ පුඩින් එකක් රසයට හදාගන්න පුළුවන්. වැඩි දේවල් ඕන වෙන්නෙත් නැහැ. හරිම අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් මේ පුඩින් එක ඔයාලට හදාගන්න පුළුවන්. මේ පාන් පුඩින් එක හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන පාන් පෙති 5ක් අරගෙන තියෙනවා. බිත්තර 4කුයි කිරි මිලිලීටර් 500කුයි අරගෙන තියෙනවා. මම අරගෙන තියෙන්නේ පොල් කිරි. ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් උනත් ගන්න පුළුවන්. සීනි ග්‍රෑම් 200කුයි වැනිලා තේ හැඳි 1කුයි ලුණු කුඩු තේ හැඳි කාලකුයි අරගෙන තියෙනවා. මුලින්ම භාජනයක් ලිපේ තියලා සීනි මේස හැඳි 3ක් දාගන්නවා. ඊළඟට සීනි ටික යන්තම් වෙහෙන ගානට වතුර දාගන්න ඕන. දැන් අපි මේක කැරමල් කරගමු. ඔයාලට කැරමල් එක ටිකක් වැඩිපුර ඕන නම් සීනි මේස හැඳි 4ක් 5ක් විතර උනත් දාගන්න පුළුවන්. මේ පාටට ආවට පස්සේ ඔයාලා පුඩින් එක හදාගන්න ගත්ත ට්‍රේ එකට කැරමල් ටික දාගන්න. ඊළඟට පොල් කිරි වලට සීනි දාගන්නවා. ලුණු කුඩු තේ හැඳි කාලත් එකතු කරගන්නවා. දැන් අපි මේ සීනි ටික හොඳට දිය කරගමු. ඊළඟට පාන් පෙති මේ විදිහට කොටු කපා ගන්නවා. ඔයාලට මීට වැඩිය පොඩියට උනත් කපා ගන්න පුළුවන්. දැන් බිත්තර වලට වැනිලා තේ හැඳි 1ක් එකතු කරගන්නවා. අපි මේ ටික ගසා ගමු. ඊළඟට පොල් කිරි මිශ්‍රණය බිත්තර වලට දාගන්නවා. දැන් අපි මේක හොඳට කලවම් කරගමු.
ඊළඟට කැරමල් එක හදාගත්ත ට්‍රේ එකට කපාගත්ත පාන් කෑලි ටික මේ විදිහට අතුර ගන්නවා. දැන් බිත්තර කිරි මිශ්‍රණය පාන් උඩට මේ විදිහට පෙරලා දාගමු. ඊළඟට හැන්දකින් පාන් පිටි වලට කිරි ටික උරා ගන්න විදිහට පොඩ්ඩක් තද කරගමු. දැන් ෆොයිල් කොලයකින් පුඩින් ට්‍රේ එක කවර් කරගන්න ඕන. ඊළඟට පුඩින් ට්‍රේ එක ස්ටීමර් එකට තියාගත්තා. දැන් අපි මේක විනාඩි 45ක් ස්ටීම් කරගමු. මේ තියෙන්නේ විනාඩි 45කට පස්සේ ඔයාලා මේක නිවෙන්න තියලා පැයක් විතර ෆ්‍රිජ් එකට දාලා තියලා අනිත් පැත්ත හරව ගන්න. මේ තියෙන්නේ මම අද හදාගත්ත පාන් පුඩින් එක. අපි කෑල්ලක් කපලා බලමු. පේනව නේද? ගානට ඇවිල්ලා තියෙනවා. මේක හරිම රසයි. ඉතින් ඔයාලත් හදලා කාලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.